හොඳයි ඉතින් සුබ දවසක් කියලා අදත් ඔයාව පිළිගන්නවා එඩිට YouTube channel එකේ ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ කොහොමද ඔයාලට දැන් මෙන්න මේ පේනවා වගේ වීඩියෝක් හදාගන්න කියලා. හොඳයි ඉතින් මම මේකට යූස් කරන ඇප් එක තමයි CapCut කියන්නේ. මම මුලින්ම CapCut ඇප් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් මේ ඇප් එකේ ෆුල් රිවියු එකක් මගේ YouTube channel එකේ දාලා තිනවා. ඒකේ link එක මම පහල description එකේ දාලා තියන්නම්. හොඳයි ඉතින් ඉස්සෙල්ලාම මම කරන්නේ මෙන්න මේ new project කියන එක උඩ touch කරලා මෙන්න මේ විදිහට videos සහ photos බලා ගන්න පුළුවන් මෙන්න මේ album කියන එක යටතේ. ඉතින් මම මෙන්න මේ විදිහට photos කියන එක touch කරලා මෙන්න මේ විදිහට photos add කරගන්නවා. फोटो ऐड कर पास मेन मे विधरा मगे फोटो टीक बलागन पुलवादी ममकरा मेन मे फोटो टच करना टच कर आट पास बलागन पुलवा मेन मे विधिये टूल की मम्मे यूज कर मेन मे एनिमेशन कितराई आट मे बलागन हम वीडियो हदी मम्म इतरला मेन मे एनिमेशन की टच कर मेन मे इनकेन वाट पुलवा मे फोटो इसला मुनवागे अनीमेटो बलागा थिंग वाट मेतन पुंची प्रिव्यू कब बलागण पुलवा इत मे अवट की मेन मे अंतिमे अंतिमे मुखद वेणोनीम मेतनिंग हदागा दी मेन मे कोबो की संपूर्ण वीडियो सामने संपूर्ण फोटो वेडकर मम्मे कोबो की इफेक्ट मे विधि टच कर बलागन पुलवा मेके पुंची प्रिव्यू का मेक प्ले कर बलागन पुलवा मेन मे विधि हेट वाट तवे कपिंद मेन मेक इनकेन मेन मे विधि हेट स्पिन अप टू की दीला इन मेन मे विधि हेट पड़गरा हरियर तप रेखट मेके अवट मेन मे विधि रोटेट आउट टू की एन तप रेख हदागण रईट आप मेक दिन प्ले कर बलम इंकोट बलागण पुला एनिमेशन मे विधि वेड करना मम्म मेन मे अने वाट मे विधि एनिमेशन ऐड करना मम्मी कट पासपोर्ट कर दाँ वीडियो दिखने हिंदा अरे मम दमे फोटो मे विधि इफेक्ट ऐड करवराई मेन मे अंतिम एंडिंग वाट बलागन पुलवा CapCut लोगो वेट पड़ी टेक्स्ट पेटना मम्मी मेन मेरे डिलीट करना अब मेट मेन मेरे प्ले कर बलम थिंक अभी आप फोटो ऐड कर इफेक्ट हेमदे मेक वेड करना इलांट तीन कदमा කොහොමද මේකට ඔඩියෝ එකක් ඇඩ් කරගන්නේ කියලා ඒකට මම මෙන්න මේ ඇඩ් ඔඩියෝ කියන එක ටච් කරලා මෙන්න මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කියන එකෙන් මෙන්න මේ විදිහට මගේ වීඩියෝ එකේ තියෙන සවුන්ඩ් එකක් එක්ස්ට්‍රැක්ට් කරගන්නවා හොඳයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ෆොටෝ එක දැන් මෙන්න මේ විදිහට ඇනිමේට් වෙනවා ඒ වගේම පහලින් මියුසික් එකක් ඇඩ් වෙලා තියෙනවා ඉතින් අපි මේක ටිකක් ප්ලේ කරලා බලමු Thank you.
හොඳයි ඉතින් මෙන්න මෙතන පොඩි ending point එකක් තියෙනවා ඒ වගේම පොඩි start point එකකුත් තියෙනවා ඉතින් මම මේක මෙන්න මේ විදිහට touch කරලා මෙන්න මේ split කියන එකෙන් මෙන්න මේ කැලල cut කරගන්නවා ඉතින් මම මෙන්න මේ කොටස delete කරනවා ඊට පස්සේ මම මේක මෙන්න මේ විදිහට zoom out කරලා audio එක මෙන්න මේ විදිහට අපේ start එකට අරන් එනවා හොඳයි අපි දැන් බලමු මේක play කරලා das amiga da minha ex mina tô querendo dar na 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 oh na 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 olha as amiga da minha ex mina louca e doida querendo socorro na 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 oh na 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 a maioria das amiga da minha ex mina tô querendo dar então solta a parte da seca então solta vai හොඳයි ඉතින් මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට අපේ ending point එක දිවරෙන්න මෙන්න මේ විදිහට අපේ ending point එකට අරන් ගෙන එනවා touch කරලා මෙන්න මේ විදිහට හොඳයි ඉතින් මම මෙන්න මේ විදිහට මෙතන touch කරලා මෙන්න මේ split කියන එකෙන් මේ cut කරලා මෙන්න මේ කොටස delete කරලා දානවා හොඳයි ඉතින් දැන් අපේ වීඩියෝ එක හැදිලා ඉවරයි ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා පහලින් comment එකක් දාන්න ඒ වගේම මම ඊළඟට අරන් එනවා අපේ ඔඩියෝ එකේ තියෙන බීට් එකට මැච් කරලා කොහොමද ෆොටෝස් animate කරන්න කියලා. ඉතින් ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න කැමති අය comment එකක් දාන්න. හොඳයි ඉතින් තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් අපේ group page වලට join වෙන්න ඒවා like කරන්න follow කරන්න පුළුවන් පහල දෙන description එකේ link. ඉතින් මම මේක source file එක ඕනනම් කියන්න ඒකත් ඔයාලට දෙන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ एक्सपोर्ट आइकन टच कर ला मेन मेरे ओन क्वालिटी के फ्रेम रेट सिलेक्ट कर ला मेक मेन मेरे एक्सपोर्ट करना इतनी गेल हेमोटम शुभ दवसा।